සුබ දවසක්. කොහොමද ඔයාලට? කොහොමද දේශපාලන ලෝකය? ඔන්න පාස්කු බෝම්බ ප්‍රහාරය සම්බන්ධව පැවති නඩුව ඉවර වෙලා තියෙනවා. සාක්ෂි විමසීම සියල්ල ඉවර වෙලා තියෙනවා. තීන්දුව ලබන මාස 22 වෙනිදාට, සැප්තැම්බර් මාස 22 වෙනි 22 තමයි දෙන්න අධිකරණයෙන් නියම වෙලා තියෙන්නේ. 22 වෙනිදාට මොනවා වෙයිද? ගොඩක් දෙනෙක් ඇතුළට යන්න නියමිතයි. මරණීය දණ්ඩනය ලැබෙන්නත් නියමිතයි ගොඩක් දෙනෙකුට. කොහොම වුණත් AKD ට රෙස්පෙක්ට් කරන්න ඕන. මීට කලින් හිටපු ජනාධිපතිවරු කීප දෙනෙක් මේක කරේ නෑ. මග ඇරියා. නිදොස් කොට නිදහස් වෙනවා අනිවාර්යයෙන්ම වෙන කෙනෙක් හිටියේ නම් ඉතින් අනුර කුමාර ජනාධිපති යටතේ සියලු සාක්ෂි විමසලා ඉවර කරලා නඩු තීන්දුව ලබන මාසේ 22 ලබා දේවි. මොකක් වෙයිද කියලා ඔයගොල්ලෝ කමෙන්ට් කරන්න.